බලන්න මැද බැද්ද උඩ කොළනිය එකේ කොළනිය දෙමෝදර පැත්තට වෙනකම් වතුර ගිනිගෙන ගල් ලඟුණ. මේක වලේ ගඟ පාලමත් එක්කම තියෙන්නේ. පාලම පොඩ්ඩක් උඩු පැත්තේ පොඩි කඩයක් තියෙනවා. කඩේ ළඟින් උඩු පැත්තේ තියෙන මෙයා තනිකර කළු ගලෙන් බැඳලා තියෙන 1956 මේ කරලා තියෙන්නේ බණ්ඩාරනායක මහත්තයා තමයි මේ කරලා තියෙන්නේ. එතන එනවා මෙතන තමයි මේ තියෙන්නේ තොරවුව. තොරවුවෙන් පල්ලෙහාට ගියාම ඔය පේනවා ඇති. ඒ පේන පාලම. එතන පාලම කොටසක් ඔය පේනවා ඇති. එතන ස්පීල් එකක් තියෙන එතන. ඇලේ එන වතුර ටික ගෙනියන්න තමයි තියෙන්නේ. ඔකේ මේ ඇල උඩ වලේ ගඟෙන් එන වතුර ටික මේ තියෙන්නේ. පාලම පැති පැති දාලා ලස්සනට කරලා තියෙනවා. පැමිණෙන්න කූරගල එන අයට පුළුවන් මේක බලන්න. බලන්න උතුරු මට්ටම දාලා තියෙනවා. උතුරු මට්ටම තියෙනවා. අඩි 30ක් විතර උසයි මේ කියන්නේ.